සමහර අය නම් දැනටම දන්නවා ඇති අපිට අපේ browser එකේ default search engine එක විදිහට ChatGPT extension එක add කරගන්න පුළුවන්. ඊට අමතරව මම අද බලද්දී Perplexity වල ඒ වගේම extension එක අපේ browser එකේ default search engine එක විදිහට add කරගන්න පුළුවන්කමක් තියෙනවා කියලා දාලා තිබුණා. ඉතින් අපි බලමු මොකද්ද මේ දෙකෙන් හොඳම මොනවද අපිට මේ දෙකෙන් වෙන වෙනම කරගන්න පුළුවන් කියන එක. ඉතින් මම මුලින්ම Perplexity වල බලන්න. ඉතින් ඒකට මේ තමයි අපේ Perplexity එකේ අලුතින්ම extension එක add කරන්න කියලා තියෙන hint එක. මම මුලින්ම මේ වගේ add to extension කියලා දුන්නට පස්සේ මෙන්න මේ වගේ අපිට මගේ තියෙන Brave හින්දා Brave වලටද නැත්නම් ඔයාලගේ Chrome ද නැත්නම් වෙන ඕනම browser එකකට අපිට මේ extension එක add කරගන්න පුළුවන්. දැනට මෙන්න මේ වගේ users ප්‍රමාණයක් තමයි මේක add කරගෙන තියෙන්නේ. ඉතින් මේකේ හොඳ නරක දෙකෙන්ම අපිට reviews තියෙනවා. ඉතින් ඔයාලා ඒකත් බලන්න. අපි බලමු අපිට මොනවද කරගන්න පුළුවන් කියලා. මම ඉතින් මේ විදිහට මගේ browser එකට මේක add කරගන්නවා. මේකේ මුලදී කියනවා මෙහෙම අපි add කරගත්තොත් මේ extension එක අපිට මේකේ data change කරන්න, read කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම home page එක වෙනස් වෙනවා Perplexity වලට, search settings වෙනස් වෙනවා Perplexity ඒකට අනුව, start page එක පවා Perplexity වලට වෙනස් වෙනවා කියලා තියෙනවා. ඉතින් අපිට ඒවට එකඟ නම් අපිට පුළුවන් මේක extension එක add කරගන්න. එහෙම නැත්නම් අපිට ඕනේ නැත්නම් මේක remove කරගන්නත් පුළුවන්. ඉතින් ඔය විදිහට add කරගත්තා. දැන් අපි බලමු search එකක් දීලා. මෙතන ඔයාලට පෙන්නනවා icon එක කෙලින්ම. දැන් ඉස්සෙල්ලා මෙහෙම අපිට Perplexity icon එකක් තිබුණ නැහැ. ඉතින් දැන් ඒ උනාට තියෙනවා. අපි බලමු නිකන් search එකක් දීලා who is the prime minister of Sri Lanka කියලා. මෙතෙන්ට prime minister මට spelling mistake එකක්. හැබැයි මෙතෙන්ද කියනවා Highness Amarsurya is the current prime minister of Sri Lanka කියලා දෙනවා. ඔන්න ඔහොම තමයි අපිට මේ Perplexity වලින් එක සැරේටම උත්තර එන්නේ. අර නිකන් අපි Perplexity වලම search කරනවා වගේ මේකෙදි වෙනස තියෙන්නේ. මේ extension එක අපිට අපේ browser එකට add කරගත්තා. එතකොට අපිට වෙනම tab එකක් open කරගෙන Perplexity කියලා search කරලා ඒක open කරලා search කරන්න ඕන වෙන්නේ නැහැ. කෙලින්ම browser එකේ search කරන්න පුළුවන්. ඔන්න ඕක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඊට පස්සේ අපි දැන් බලමු එහෙනම් ChatGPTත් එක්ක කොහොමද කියලා. දැන් අපිට මේකේ extension එක remove කරගන්න ඕනේ. මෙන්න මෙතන තියෙනවා extension icon එක. ඒක click කරාට පස්සේ දැන්ට තියෙන extensions ටික පෙන්නනවා. එතකොට මෙන්න මේ වගේ Perplexity AI ඉස්සරහින් අපිට more options කියන icon එක click කරාට පස්සේ පුළුවන් මේක Brave එකෙන් අයින් කරගන්න. දැන් මම extension එක Brave එකෙන් අයින් කරගත්තා මගේ browser එකෙන්. දැන් ආයම සැරයක් සුපරිත පරිදි Google search එක තමයි මට ලැබෙන්නේ. දැන් අපි බලමු ChatGPT වල extension එක add කරගෙන. ඉතින් මෙන්න මේ විදිහට අපිට ChatGPT වලට ගියාට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ profile icon එක click කරාට පස්සේ මේ get ChatGPT search extension කියන option එකක් බලා ගන්න. මේක click කරාට පස්සේ අපිව ගෙනියනවා මෙන්න මේ වගේ අපේ Chrome web store කියන website එකට. එතකොට මේක අපිට Brave එකට add කරගන්න පුළුවන්. දැන් මගේ තියෙන මේකේ browser එක Brave. ඒක හින්දා මට තියෙන්නේ Brave එකට add කරගන්න. ඉතින් මේ විදිහට අපිට පුළුවන් add කරගන්න. එතකොට search settings ChatGPT වලට change වෙනවා කියලා කියනවා. ඉතින් අපි බලමු add කරගෙන. එතකොට මෙහෙම hint එකක් පෙන්නනවා. දැන් add වෙලා කියලා. අපි බලමු එහෙනම් මේකේ search එකක් දීලා මෙතන මෙහෙම පෙන්නනවා search ChatGPT or type a URL කියලා. අපිට එහෙම එකක් පෙන්නනවා. අපි මුලින්ම බලමු එකක් search කරලා අපි බලමු මෙන්න මේ වගේ දෙයක්. Next.js library for UI development. එතකොට වෙන්නේ අපිට ChatGPT view එකෙන් මෙන්න මේ විදිහට අපිට ඒකේ search එකේ output එක ලැබෙනවා. එතකොට අර අපිට ChatGPT වල option එකක් දීලා තිබුණේ web search කරනවා නම් මෙතන මෙන්න මේ web mark එක click කරන්න කියලා. එතකොට අන්න ඒක already click වෙලා තමයි මේකෙදි search වෙන්නේ. ඊළඟට ගත්තොත් අපිට next.js libraries ටිකක් මෙන්න මේ වගේ මම search කරපු දෙයට output එකක් ලැබෙනවා. ඊට පස්සේ මේකෙදිත් අර වගේම resources ඒ දේවල් පෙන්නනවා. අපිට Perplexity වලත් resources ටික පෙන්නුවනේ. අන්න ඒ වගේම මේකේ ChatGPT එකේ මේ වගේ අපිට resources පෙන්නනවා. I think මේකේ 4O වලින් තමයි මට search එක ලැබුණේ. ඇත්තටම අපිට මෙතනදී ChatGPT එක free
ඉන්ස්ටෝල් කරන්න පුළුවන් වුණාට යූස් කරන්න නම් paid version එකකට යන්න වෙනවා. හැබැයි අපිට Perplexity free use කරන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඔයාලා try කරලා බලන්න. දැන් මම මේකට තව example එකක් විදිහට පෙන්නන්නම්. දැන් මේ ආවේ අපිට ChatGPT වලින්නේ. මේක මම අයින් කරගත්ත මේ extension එක නම් Perplexity. හැබැයි මම සර්ච් කරලා දීලා බලන්න Next.js libraries ගැන මොනවද දෙන්නේ කියන එක. මේකෙදී අපිට installation එක ගැනත් කියනවා මෙන්න මේ විදිහට තමයි install කරන්න පුළුවන් වෙන්නේ කියන එකත් අපිට default එකත්. හැබැයි අපිට ChatGPT වල එහෙම පෙන්වන්නේ නැහැ. ඒක මොකක්ද කියන එක ගැන තමයි අපිට පෙන්වන්නේ. Perplexity වල අපිට install කරගන්නේ කොහොමද කියන එක ගැනත් අපිට පෙන්වලා දීලා තියෙනවා අර resource වලට අමතරව. ඉතින් හොඳයි. ඔන්නෝම තමයි search එකේ difference එක ගත්තොත් එකම දේ ගැන හෙව්වහම මේ මට ලැබුණු outputs එක මට හිතන විදිහට Perplexity එක අපිට search වලට හොඳයි extension එක විදිහට add කරගන්නවා නම්. මොකද normally අපි research එකක් වගේ කරන කෙනෙක් නම් අපිට අර reliable අපි search කරන දෙයටම හොඳ විදිහට දැනට response එක එන්නේ මේ Perplexity වලින්. ChatGPT හොඳයි. හැබැයි සමහර විට අර අදාළ නැති දෙයක් එන්න පුළුවන්. Perplexity වල model එක train කරලා තියෙන්නේ මේ වගේ search කරන දේවල් වලටමයි. ඒකින්ද තමයි ChatGPT වලට වඩා තාමත් Perplexity ඉස්සරහින් ඉන්නේ මේ extension එකේදී. උනත් අපි බලමු ඉස්සරහට සමහරට මේක වෙනස් වෙයි. ChatGPT මීට වඩා හොඳ performance එකක් පෙන්නාවි. ඉතින් ඔයාලා try කරලා බලන්න ඔයාලට හොඳම එක add කරගන්න. එහෙම නැත්නම් සාමාන්‍ය විදිහට AI use කරන්න නැතුව Google කරලා බලන්න. ඇත්තටම මේ වෙබ් සර්ච් එක කරගන්න පුළුවන් විදිහට එක්ස්ටෙන්ෂන්ස් දෙකක් ඇඩ් වුණා කියන එකෙන් ලොකු වෙනසක් වෙන්නේ නැහැ. අර වෙබ් සර්ච් එක අපිට ලේසියෙන්ම කරගන්න පුළුවන් වෙන එක තමයි වෙන්නේ. කෙලින්ම අපිට ChatGPT හරි Perplexity හරි use කරලා. ඉතින් එහෙමනම් අපි ආයෙම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. අද මම පොඩ්ඩක් වෙනස් විදිහට තමයි වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඔයාලගේ අදහසත් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එකටත් like කරලා ඔයා තාමත් අපිට subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මොකද ඔයාලට අපි හැමතිස්සෙම අරගෙන එන්නේ AI ගැන අලුත්ම updates. ඒකින්ද subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ආයෙම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.